ආයුබෝවන් ඉතාලියර්ස චැනල් එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අපි අද හදන්න ලෑස්ති වෙන්නේ එළවලු වලින් පාස්තා එකක්. ඒ කියන්නේ පාස්තා කොන් මෙලන්සානේ. අපේ ලංකාවේ විදිහට කියනවා නම් වම්බොටු දාලා පාස්තා එකක්. ඉතින් අපි බලමු මේකට මොනවද ඕන කරන ද්‍රව්‍ය කියලා. මම මෙතන පොඩියට කොටුවට කපාගත්ත වම්බොටු ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඒ වගේම මෙහි තියෙන පොමදෝරි එක පොඩි තක්කාලි එක චිලිජ්ජින එක දෙකට කපලා ග්‍රෑම් 250ක් වෙන්න අරන් තියෙනවා. බැසිලි කොකොල කිහිපයක්, හීනියට කපාගත්ත ලුණු භාගයක්, ඒ වගේම ඔලිව් තෙල් ටිකක්, ලුණු, කෑලි මිරිස් සැරට කන්න කැමති කෙනෙකුට, ඒ වගේම පර්මිජානෝ චීස් එක. මෙලන්සානේ කැපුවට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහේ පෙරේනයකට දාලා ලුණු ස්වල්පයක් එකතු කරලා ඒකට උඩින් බර දෙයක් තියලා ඒකේ වතුර ටික පෙරෙන්න හරින්න. ඔයාලා දන්නවා මෙලන්සානේ වල වතුර ගතිය වැඩි. ඒක නිසා අපි ඕනම කෑම බීමක් හදද්දි මේ මෙලන්සානේ වල වතුර ප්‍රමාණය අයින් කරගත්තාම ඒකට අමුතු රසයක් එක් කරගන්න අපිට පුළුවන් වෙනවා. අපි දැන් මේ සූගෝ එක හදාගන්න ලෑස්ති වෙන්නේ. ඔයාලට පේනවා ඇති මම ටිකක් පළල පදල්ලක් තමයි මේකට අරන් තියෙන්නේ. ලංකාවේ විදිහට කියනවා නම් ටිකක් පළල පෑන් එකක්. ඒකට තෙල් ටිකක් දාලා ඒක රත් වීගෙන එද්දි මම කපාගත්ත ලුණු ටික එකට එකතු කරනවා. මම මේක ගොඩක් වෙලා තෙලේ බැදෙන්න හරින්නේ නැහැ. යන්තම් ලුණු ටිකක් රත් වීගෙන එද්දි මම මේකට මෙලන්සානේ දානවා. මොකද හේතුව ලුණු එක මෙලන්සානේ හැදෙන ටිකක් වෙලා යනවා. ඒ අතරතුර අපි ඒක බැදෙනකන් ඉඳලා වම්බොටු ටික දැම්මොත් වම්බොටු එකත් බැදෙන චුට්ටක් වෙලා යනවා. එතකොට අපිට මේක කර රසයක් එන්න පුළුවන්. ඒක නිසා ලුණු ටික දාලා ඒක රත් වීගෙන එද්දිම වම්බොටු ටිකක් දාලා දෙකම එකට තමයි අපි ගින්දර අඩු කරලා හැදෙන්න හරින්න ඕනේ. තව ට්‍රික්ස් එකක් මම ඔයාලට කියන්නම්. මේ වම්බොටු මේ විදිහට පෑන් එකේ පාස් කරනකොට ගොඩාක් ඔලිව් තෙල් පාවිච්චි කරන්න එපා. මොකද එතකොට නිකන් වම්බොටු ටික තෙලේ තැම්බිච්ච ගතියක් එන්න බලනවා. අනිත් එක අපේ ශරීරයටත් එච්චර හිතකර නැහැ. මේක හැම වෙලාවෙම ඔයාලා කලවම් කරන්න හැන්දෙන් නැත්තම් මේක කර වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට නිතරම කූරු ගගා තමයි මේක අපි හදාගන්න ඕනේ අඩු ගින්දරෙන්. ඔයාලට පේනවා ඇති දැන් මගේ වම්බොටු එක නිසි ආකාරයට පිසගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ පාටට ආවහම වම්බොටු කෑල්ලක් කාලා බලලා ඔයාලට පුළුවන් මේක තැම්බිලා කියන දේ තේරුම් ගන්න. ඒ වගේම ඔයාලට පේනවා මම මේ වෙලාවේදී මේකට ලුණු එකතු කරනවා. මම කලින් ලුණු දැම්මේ නැහැ. මොකද මේකට වතුර උනන්න පුළුවන් නිසා මේක මේ විදිහට හොඳට බැදුනට පස්සේ තමයි අපි ලුණු එකතු කරන්න ඕනේ. දැන් මගේ වම්බොටු එක හැදිලා ඉවරයි. මේ වෙලාවේදී තමයි මම මේකට තක්කාලි ටික එකතු කරන්නේ. තක්කාලි ටික එකතු කරලා මේක විනාඩි 10ක් වගේ කාලයක් තක්කාලිත් එක්කත් මේක පොඩ්ඩක් තැම්බෙන්න අරින්න ඕනේ. තව ටිකක් එතකොට මේ සූගෝ එක රසවත් වෙන්න. ඔයාලට මෙන්න මේ අවස්ථාවේදී තමයි ඕනේ නම් සූගෝ බොටල් එක, ඒ කියන්නේ අපි හදාගෙන තියෙන රෙඩිමේඩ් බොටල් එක උනත් මේකට එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේදී තමයි. ඒ කියන්නේ තක්කාලි කැබලි වෙනුවට ඔයාලට පුළුවන් හදාගත්ත සූගෝ මේකට එකතු කරලත් මේක හදාගන්න. මම දැන් මේ වෙලාවේදී මේකට බැසිලි කොකොල ටික කඩලා එකතු කරනවා. ඊට පස්සේ අපි තව මිනිත්තු 5ක් විතර මේක හැදෙන්න අරින්න ඕනේ මෙන්න මේ විදිහට. පේනවද? හරිම ලස්සන පාටක් ඇවිත් තියෙනවා. මම ටිකක් සැරට කන්න කැමති කෙනෙක් නිසා මම මේකට කෑලි මිරිස් ටිකකුත් එකතු කරගත්තා. ඔයාලගේ ටේස්ට් එක අනුව ඔයාලට පුළුවන් ඒ වෙනුවට ගම්මිරිස් කුඩු ටිකක් උනත් එකතු කරගන්න. සැර කන්න කැමති නැති කෙනෙක් නම් මේක මිරිස් මුකුත් නොදා උනත් සාද ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොඩි ළමයි උනත් කන්න කැමති වෙයි එතකොට. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. මම දැන් මේකට මගේ තම්බගත්ත පාස්තා ටික එකතු කරන්න යන්නේ. ඔයාලා දන්නවා මගේ පාස්තා වීඩියෝ එක ඔයාලා බැලුවා නම් මම පාස්තා එකක් සාමාන්‍ය විනාඩි 2-3ක් කලින් පෙරලා අයින් කරගෙන ඉතුරු විනාඩි 2
තම්බ ගන්නේ සූගෝ එක ඇතුලේ. එතකොට තමයි මේ පාස්තාවල නියම රසයක් සල්සා එකත් එක්ක අපිට ගන්න පුළුවන්. මම දැන් මේ වෙලාවේ මේකට පර්මිජානෝ චීස් එක එකතු කරනවා. ඔයාලට පුළුවන් මේකට මෙහි තියෙනවා ඉතාලියේ සුපර් මාකට් වල රිකොත්තා සලාතෝ කියලා චීස් එකක්. ඒකත් මේකට හරිම රසවත්. ඉතින් ඔයාලට පුළුවන් ඒ කැමති වර්ගයක් මේකට පාවිච්චි කරන්න. මම මෙතන පර්මිජානෝ චීස් එක යූස් කරලා තියෙනවා. මොකද ලංකාවේ අයට පහසුවෙන්ම හොයාගන්න පුළුවන් ඒ චීස් එක නිසා. මේක ඉතින් ඔයාලා හදලා බලලා රසද කොහොමද කියලා මට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට තව මොන හරි පාස්තා වර්ග හදන්න ආස දේවල් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මගේ පේජ් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.